හෙලෝ ගයිස්, ඉතින් මොකද වෙන්නේ? ඔන්න ඉතින් අදත් ගෙනාවා මචං DTW game play එකක්. ඉතින් හරි මචං, ඉතින් අද යන්නේ මචං සුපිරිම සුපිරි සීක්‍රට් ප්ලේස් එකක්, එහෙම නැත්නම් සීක්‍රට් කන්දක් බලන්න. හරිද? ඉතින් එතකොට ඔයගොල්ලෝ දන්නවා ඇති, ඉතින් තම්නේල් එකෙත් දකින්න ඇති. ඉතින් මචං වැඩි කතා වුන්නේ නෑ මචං, මේ වැඩි දිග වීඩියෝ ගන්න මේ ඉතින් පට්ට පොඩි වීඩියෝ එකක්. ඉතින් හැමෝම ඉතින් ඒ හින්දා බලන්න. අද යන්නේ මචං ඉතින් මම මෙන්න මේ වණ්ඩිය ඉතින් හරිද? පේනවනේ ඉතින්. ඕකේ තමයි ඉතින් යන්නේ. අද කොහොම හරි මචං ඉතින් ඔයගොල්ලෝ ඒ කන්ද දැකලා ඇති. ඒ කන්ද උඩ සල්ලි තියෙනවා කියලා කොහොම හරි ඉතින් මේ මං දැකලා තියෙනවා වීඩියෝ වල. ඉතින් අපිත් ඉතින් ගිහිල්ලා බලමු මොකද්ද කියලා. ඉතින් මං දැන් මචං ලොකේෂන් දාගන්නම්. ඔය තියෙන්නේ ඔන්න ඔතන මචං කන්ද ඔය යන පාර මචං. හරිද? එතෙන්ට ලොකේෂන් එක දාගත්තා. පට්ට ගාලා ඉතින් යමන් මචං. අම්මට හුඩුයි ඔය යාන්තම් ගියා. යාන්තම් ගියා. හරි කොහොමද වාසනාව. හරි මචං ඉතින් හොඳයි කියලා හිතෙන අය අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ චැනල් එකට අලුත් කට්ටිය ඉන්නවා නම් පට් පට් ගාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න. ඕ හෝ අම්මෝ හරි අයියෝ අම්මා ඉවරයි මචං. දැන් නම් කතා කරලා වැඩක් නෑ. හරිම අගේ. හරිද මචං ඉතින් අපි බලමු මේ දැන් මෙච්චර අතුරු බාධා ටිකක් වුණා. අපි ඉතින් බලමු මචං කොහොම හරි මේ යන්න පුළුවන් වෙයිද කියලා මේක උඩටත්. ඉතින් මට නම් කිසි ෂුවර් එකක් නෑ. ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ එක බලන්න මට යන්න පුළුවන් වෙයිද කියලා. ඉතින් අනිවාර්යෙන් ඉතින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා ගයිස්. ඉතින් අපි ෂේප් එකේ යන්. ඉතින් ඔන්න පේනවනේ ඉතින් ෂේප් එකේ යන්න ඕනේ ඔයගොල්ලෝ. ඔය ඉතින් මං යනවා වගේ මේ හෙන්නට මේ වෙන්නට පාකල යන්න බලන්න එපා. පාකල ගිහිල්ලා මචං මේ ඔය වීඩියෝ එකේ මට මාර වැඩකුත් වුණා. ඉතින් අපි ඉතින් ඒක ඉස්සරහට බලමු. ඔය බලහන් මං 40 ගානට පාකල ගියා දැන්. ඉතින් ඔහොම පාකල ගිහිල්ලා මාර වැඩක් වුණා. ඉතින් අපි ඉතින් ඒ ටික බලමු ගයිස්. ඉතින් හරි මචං ඉතින් අනිවාර්ය වීඩියෝ ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මේක වැඩි දිග වීඩියෝ එකක් නෙමෙයි, හෝ හෝ ෂේප් එක යන්. ඉතින් පොඩි වීඩියෝ එකක්. ඉතින් අනිවාර්යෙන් ඉතින් ඔයගොල්ලෝ අපි සබ්ස්ක්‍රයිබ් කරන්න, ඒ වගේම ලයික් එකක් දාන්න, යාළුවන්ටත් බලන්න ෂෙයා පාරක් දාන්න. හරි මචං ඉතින් පේනවා ෂේප් එකේ යන්න ඕන ඉතින්. හරි මචං ඔය දැක්කනේ ඉතින්. ඕන් දැක්කද? ඔව් හරි ඉවරයි මචං. මං කිව්වනේ ඉතින් වීඩියෝ එකේ අකරතැබ්බයක් වෙනවා කියලා. හරි මචං ඉතින් එහෙනම් ඉතින් මං පට් ගාලා මචං ඉතින් අතෙන්ට ගිහිල්ලා ඔන්න ආවා. ඔන්න ඉතින් මචං මං ආවා මචං මේ හෝ හෝ තව ඩිංගෙන් ආයෙ පල්ලට යනවා මේ අර කැම් එක වෙනස් කරගෙන. හරි මචං ඉතින් ඔන්න ආයෙ කැම් එකට දාගත්ත මචං. ඉතින් අපි පට් ගාලා යමන් ඉතින් මචං උඩට තව පොඩ්ඩයි ඉතින්. හරි මචං මේක යන්නේ නෑ. ඇයි ඒ? හරි හරි දැන් යනවා මචං මේ අර මේකේ වැදිලා. හරි මචං ඉතින් මේ අනිවාර්යයෙන් ඉතින් නෑ තව පොඩි දුරයි යන්න ඇත්තේ මට හිතෙන්නේ. බලමු ඔව් මචං තව පොඩි දුරයි යන්න තියෙන්නේ. ඊට පස්සේ ඉතින් කන්ද උඩටම යනවා. අපි ගිහිල්ලා බලමු ඉතින් කන්ද උඩ සල්ලි තියෙනවද කියලා. ඉතින් ඔයගොල්ලෝ ඉතින් අනිවාර්යෙන් දිගටම වීඩියෝ එක බලන්න. තව පොඩ්ඩයි ඉතින් වීඩියෝ එක ඉවර වෙන්න තියෙන්නේ ඉතින් ගයිස්. ඔන්න ඉතින් අපි අන්තිමට කොහොම හරි ෆයිනලි පේනවද ඉතින් සල්ලි ටිකකුත් තියෙනවා කොහොම හරි. ඔන්න ඉතින් ගයිස් අපි ෆයිනලි මේක උඩට ආවා. ඔයගොල්ලන්ට පේනවද? පේනවද ඉතින් මෙතන සල්ලි ටිකකුත් තියෙනවා හරිද? ඔන්න ඉතින් බලන්න ඉතින් ඔන්න අපි ඉතින් මේ දැන්ට මං හිතන්නේ මේ DTW game එකේ තියෙන උස්සම තැනට තමයි මං හිතන්නේ දැන්ට ඇවිල්ලා තියෙන්නේ. මීට වැඩි උස්ස තැන තියෙනවද දන්නේ නැහැ. ඉතින් කොහොම හරි ඉතින් ඔයගොල්ලෝ ඒවා කමෙන්ට් එකක් දාන්න. හරි මචං ඉතින් දැන් ඉතින් අපි සල්ලි ටික ගමු නේද? පේනවද ඉතින් සල්ලි ටික අපි ගමු මචං. සල්ලි දැන් ටිකක් හම්බුණා. ඕහෝ කාර් එක යනවා වගේ පේනවා. ටක් ගාලා කාර් එක මචං ගනින්. නැත්තම් ඉවරයි කාර් එක ගැන හීනේ අතාරින්න වෙන්නේ. අඩෝ ඒත් යනවා බං. හරියන්නේ නෑ. ඔන්න එතනින් නවත්තන්න බලන්න. ඒ ඩිංගක් යනවා. ඔන්න රෙද්දක් ඇති මචං කාර් එක යනවා නයි යයි. අවුලක් නෑ ෂේප් එකේ යන්. හරි ඉතින් අනිවාර්යයෙන් ඉතින් වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් අපි දැන් ඉතින් ෂේප් එකේ මේ පල්ලට ගිහිල්ලා සෙට් වෙමු නේද? අපි ඉතින් මේ ඔතනින් ෂේප් එකේ පල්ලට යන්. ඔන්න එහෙනම් ඉතින් අපි ගැම්මට පල්ලට ගියා. හරි මචං ඉතින් ඔන්න ඉතින් අපි දැන් පල්ලට ආවා. ඉතින් මචං වැඩි කතා කියන්නේ මෙහෙමයි. ඉතින් ඔන්න අපි ඉතින් කොහොම හරි අන්න අතන කන්ද උඩට ගියා. ඉතින් ඔය මං පෙන්නන්නේ. ඉතින් මචං අද ඉතින් එච්චර තමයි ඉතින් ගේන්න හිතුවේ වැඩි දිගට ඉතින් ගේන්න හිතුවේ නෑ. ඉතින් අනිවාර්යෙන් ඉතින් කට්ටිය යාළුවන්ට බලන්න ෂෙයා පාරක් දාන්න. එහෙනම් කොල්ලනේ අපි ගියා..